ඔන්න ඉතින් චාමරිස් ටික අපි ළඟට අද ඇවිල්ලා තියෙනවා brand new Nissan Magnite vehicle එකක්. දේවාලෙට යන්නත් කලින් මේ වෙහිකල් එක චාමරිස් ටික අපිව හොයාගෙන ඇවිල්ලා තියෙනවා කියලා තමයි පේන්නේ. ජපානය වගේ රටක් ගත්තොත් ඒ වගේ රටවල් වල වෙහිකල් වලට අමතර ප්‍රයෝජනයක් නැතුව තේරුමක් නැතුව කිසිම අයිටම් එකක් ෆික්ස් කරන්නේ නෑ. මොකද වෙහිකල් එකක් දෙකක් නෙවෙයි ඔවුන් නිර්මාණය කරන්නේ. වෙහිකල් ලක්ෂ ගාණක් ඔවුන් නිර්මාණය කරනවා. ඒ වෙහිකල් වලට අමතර උපාංග ඒ විදිහට ෆික්ස් කරන්න ගියොත් වොෂර් එකක් වුණත් ලක්ෂ ගාණක් අමතරව ෆික්ස් කරන්නත් වෙනවා. ඒ නිසා ඒ වෙහිකල් වලට කිසි වෙලාවක ඔය ප්‍රයෝජනවත් නොවන තේරුමක් නැති වෙන කිසිම දෙයක් ෆික්ස් කරන්නේ නෑ. ඉතින් මේ brand new Nissan Magnite vehicle එකෙත් fog lights, alloy wheels, door visors, mud flaps, reverse camera, ඒ වගේම තමයි 3D carpets, Android players, Android player panels වගේ මොකුත් items add කරලා නෑ. හැබැයි මේ වෙහිකල් එක නිර්මාණය කරලා තියෙන්නේ ඒ හැම අයිටම් එකක්ම ඇඩ් කරන්න පුළුවන් විදියට. මේ වෙහිකල් එක බ්‍රෑන්ඩ් නිව් ලේටස්ට් වෙහිකල් එකක්. ලේටස්ට් වෙහිකල් වල ලේටස්ට් ටෙක්නොලොජි එක තියෙන්නම ඕනි. ලේටස්ට් ටෙක්නොලොජි එකත් එක්ක යන ෆොග් ලයිට්ස්, ඒ වගේම තමයි ඩෝර් වයිසර්ස්, මඩ් ෆ්ලැප්ස් මේ වගේ අයිටම්ස් ගොඩක් මේ වෙහිකල් එකට තව ඇඩ් වෙන්න තියෙනවා. මොකද ඔබ අලුතෙන් ගන්න වාහනයක් නේ, බ්‍රෑන්ඩ් නිව් වාහනයක්, ලේටස්ට් වාහනයක් ගත්තොත් ඒකේ ලේටස්ට් එක්ස්පීරියන්ස් එක ඔයා අත්විඳින්නම ඕන. ඒක ඔයාගේ අයිතියක්. ඒක අත්විඳින්න නම් අනිවාර්යෙන් මේ ලේටස්ට් අයිටම්ස් මේ වෙහිකල් එකට ඇඩ් වෙන්න ඕනි. මොකද ඔයා මේ වෙහිකල් එකට යන්නේ ඔයාට බජට් එක අනුව වෙන්න පුළුවන්. මොකද ඔයාට ඒ ඔප්ෂන් තියෙන වෙහිකල් එකකට ගියොත් ලොකු බජට් එකක් යනවා. ඒ නිසා ඔයා මේ දුක් මහන්සියෙන් ගත්ත මේ බ්‍රෑන්ඩ් නිව් ලේටස්ට් වෙහිකල් එකට ඒ එක්ස්පීරියන්ස් එක දෙන්න තමයි චාමරිස් එක අපිට පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ එක්ස්පීරියන්ස් එක දෙන්න එසේ මෙසේ සෙල්ලම් බඩු ෆික්ස් කරනවා වගේ එක්ස්පීරියන්ස් එක දෙන්න බැහැ. වසර ගානක පළපුරුද්දක් තියෙන ප්‍රොෆෙෂනල් ටෙක්නීෂියන්ලා ඉන්න චාමරිස් ටික අපිට ඒක කාලයක් තිස්සේ අපි ඒ විදිහේ මේ වෙහිකල් වලට එක්ස්පීරියන්ස් එක දෙන ආයතනයක් නිසා අපිට ඒ හැකියාව හොඳටම තියෙනවා. මොකද ගොඩක් වෙහිකල්ස් වල, ඒ කියන්නේ බ්‍රෑන්ඩ් නිව් වෙහිකල් වල අපි ගත්තොත් වයර් එකකට හරි පොඩි හරි ඩැමේජ් එකක් වුණොත් ඒ වෙහිකල් එකේ ඉන්ෂුරන්ස් එකවත් ගන්න බැහැ. ඒ නිසා අපි ළඟ ඉන්න ප්‍රොෆෙෂනල් ටෙක්නීෂියන්ලගේ අතින් ඔයාගේ වෙහිකල් එක බ්‍රෑන්ඩ් නිව් වෙහිකල් එකට වග කියලා තමයි අපි මේ දේවල් ෆික්ස් කරන්නේ. ඒ නිසා අනිවාර්යෙන්ම මේ වගේ Nissan Magnite vehicle එකක් ගත්තොත් ඒකේ ලේටස්ට් එක්ස්පීරියන්ස් එක ගන්න නම් මේ අයිටම්ස් ෆික්ස් වෙන්න ඕන. මතක ඇතුවම ප්‍රොෆෙෂනල් වැඩ දන්න ඉන්න තැනකට ඔබ යන්න ඕන. චාමරිස් එක අපි සූදානම් ඔයාගේ Nissan Magnite vehicle එකට මේ නැති ඔප්ෂන් ඇති කරලා ඔයාගේ වෙහිකල් එක ලේටස්ට් ටෙක්නොලොජි එකත් එක්ක යන වෙහිකල් එකක් බවට කන්වර්ට් කරන්න. මේ Nissan Magnite vehicle එක ලේටස්ට් ටෙක්නොලොජි එකට ගැලපෙන ලේටස්ට්ම වෙහිකල් එකක් කරන අයිටම් සෙට් එක තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා මඩ් ෆ්ලැප්ස්, ඒ වගේම ෆොග් ලයිට්ස්, ඩෝර් වයිසර්ස්, ඒ වගේම බෝනස් අයිටම් එකක් විදියට DRL light system එකකුත් අපි ගෙනල්ලා තියෙනවා. ඒ වගේම 3D carpets එහා පැත්තේ ෆික්ස් වෙන ගමන් තියෙනවා මේ වෙහිකල් එකේ රිවර්ස් කැමරා එක. ඒ වගේම තමයි ඈතුලෙන් Android player එක සහ ප්ලේයර් පැනල් එකත් ෆික්ස් වෙන ගමන් තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයාගේ වෙහිකල් එකත් අප්ග්‍රේඩ් කරගන්න ලේටස්ට් ටෙක්නොලොජි එකත් එක්ක අප්ග්‍රේඩ් කරගන්න මේ නම්බර්ස් වලට කතා කරලා චාමරිස් ටික අපිව කන්ටැක්ට් කරගන්න. මතක ඇතුව එන්න කලින් අපොයින්ට්මන්ට් එකක් දාලාම එන්න. එතකොට රෂ් එකක් නැතුව වැඩේ කරගන්න පුළුවන්. අදට අපි ගිහින් එන්නම්. අපි චාමරිස් ටික.